ගහගන්න උන් වරින් මට පහ වෙද්දි ගෙදර යන්න තියෙනවා. බං ඕන සිපයියෙක්ද බං දෙක වෙද්දි වැඩේ ඉවරයි. ඉඳා. කතාව මැද්දේ පැනලා මූන්ට ගහලා උඹ හිතනවද උඹ චරිතයක් කියලා? දැන් වරින් කඩනවා උඹ ඉලයට දෙක තුනක් මම අද. ඔව් ගැඩ. අම්බෝ අයියේ ෂොට් එක ඇඟිලි දෙකයිනේ වැඩ. අම්මා. මූණට නම් දරා ගන්න අමාරු. ආ ඈ ඉවරයිද අයියේ ගහලා? කොල්ලෝ මට සමාවෙයන්. මං හිතුවේ නෑ මම ගහනේ ඔයාට ඔච්චර රිදෙයි කියලා. හිතන තරම්ම රිදිලා නෑ වගේ. රිදෙන්න රිදිලා නෙමෙයි රෙවිලා ඉන්නේ. වැදුනා නම් තේරෙයි උඹට. කියවන්න නැතුව පුළුවන් දේ කරලා පෙන්නහන් පොඩි පගයා. පොඩි පගයා? කවුද යකෝ පොඩි පගයා? උඹනේ පොඩි පගයා. ආ ආ ආ ඇයි උඹ ලොකුද? දැක්කම පේන්නේ නැද්ද උඹට? පොඩ්ඩක් ලොකුත් වගේ. ඒ වුණාට උඹට කෙල්ලෝ කැමති නෑනේ. ඒ සිරාටම බං මං දන්න කාලෙක ඉඳලා උඹට කෙල්ලෝ නෑනේ බං. අඩෝ උඹ මාව මානසිකව වැට්ටුවා බං. බලු වැඩ කරන්න එපා. අඩෝ මට සමා වෙන්න. ඒ වරෙන් වරෙන් දැන් වරෙන්. උయ్యා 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 වරෙන්. පොළවේ ගහන පුළුවන් නම් ගහපන් පුළුවන් අම්මට අකු ගන්න. අයියෝ පෙනහැල්ල. මම ඉඳන් දුවන්න බා වරෙන්. පොඩි පගයාගේ වැඩ. මට ඔළුව අම්මෝ ඔලුව. උඩින් යටින් සටන් කරනට වැඩිය කරන්නේ කියවන එකනේ පුළුවන් දේ කරහන්. අම්මට අවුට්. ඕයි ඕයි පොඩි පගයා. උඹ හිතන්නේ උඹ ඔය ගහපු ෂොට් එකෙන් මාව පරාද කරන්න පුළුවන් කියලාද? උඹ වැරදි.